ඕගොල්ලෝ මේ අදත් එකතු වෙලා ඉන්න චෙෆ්ස් ස්ටයිල් YouTube channel එකට සුබ දවසක් කියලා පිළිගන්න ඕගොල්ලෝ සියලු දෙනාම. අද මම ඔයගොල්ලොත් එක්ක කතා කරන්න යන්නේ ඉතාමත් වැදගත් වෙන කාරණයක්. ඒ තමයි ඉංග්‍රීසි භාෂාව කොහොමද ඔයා සරලව ඉගෙන ගන්න පුළුවන් ක්‍රම කීපයක් ගැන කතා කරන්න යනවා. මේ වීඩියෝ එක හරහා මේ වීඩියෝ කරන්න හේතුව තමයි සාමාන්‍යයෙන් දවසකට මෙසේජ් 4-5ක් එනවා. චෙෆ් මම හොටෙල් ස්කූල් එකට වගේ සම්බන්ධ වෙන්න කැමතියි. නමුත් මට ඉංග්‍රීසි භාෂාව පිළිබඳව පොඩි ගැටලුවක් තියෙනවා. පුළුවන් නම් මට උදව්වක් කරන්න කොහොමද මගේ ඉංග්‍රීසි භාෂාව පොඩ්ඩක් වැඩි දියුණු කරන්න කියලා ගොඩක් දෙනෙක් මගෙන් අහනවා ඒ ප්‍රශ්නය. ඒ නිසා මම කල්පනා කරුවා මම ඒගොල්ලන්ට දෙන උපදෙස් වීඩියෝ එක හරහා ඕගොල්ලන්ටත් කියන්න ඕන කියලා. මම හිතනවා ඕගොල්ලන්ටත් මේ වගේ වීඩියෝස් වැදගත් වෙයි කියලා. ඔයා ප්‍රොෆෙෂනල් චෙෆ් කෙනෙක් වෙන්න කැමති නම් ප්‍රොෆෙෂනල් චෙෆ් කෙනෙක් විතරක් නෙමෙයි. ඔයා ඕනම ක්ෂේත්‍රයක ප්‍රොෆෙෂනල් කෙනෙක් වෙන්න කැමති නම් අනිවාර්යෙන් ඔයාට අත්‍යවශ්‍යම සාධකයක් තමයි මේ ඉංග්‍රීසි භාෂාව. ඔයා අනිවාර්යයෙන්ම ඉංග්‍රීසි භාෂාව ඉගෙන ගන්න ඕන. ඒක රූල් එකක් නොවුනත් ඒක තනිකරම රූල් එකක්. ඒ නිසා මම හිතනවා ඔයා පෞද්ගලික ජීවිතයේදී ඔයා ඉංග්‍රීසි භාෂාව අනිවාර්යෙන් ප්‍රගුණ කළ යුතුයි කියලා. මේ වගේ වීඩියෝ මම ගොඩක් කරලා තියෙනවා චෙෆ් ස්ටයිල් YouTube channel එක හරහා. ඔයා channel එකට අලුත් නරතු පාට බටන් එක ක්ලික් කරලා දැන් subscribe කරන්න. ඔයාගේ යාළුවොත් අනිවාර්යයෙන් මේ වගේ වීඩියෝස් බලන්න කැමති ඇති. එයාටත් බලන්න share කරන්න අමතක නොකර වීඩියෝට like එකක් දාන්න. මේ වීඩියෝට මම ඔයගොල්ලන්ගෙන් like 100ක් බලාපොරොත්තු වෙනවා. කැමති කෙනෙක් ඉන්නවා නම් වීඩියෝ එක හොඳයි කියලා හිතනවා නම් like එකක් දාලා යන්න. මේ වීඩියෝ එක ඕගලන්ට වැදගත් වෙන්නේ ඔයා ලංකාවේ හොටෙල් කෝස් එකක් කරලා අවුරුදු 2-3ක් විතර වගේ ලංකාවේ එක්ස්පීරියන්ස් එකක් අරගෙන ඊට පස්සේ ඩුබායි හෝ කොහේ හරි යුරෝප් හෝ ඕස්ට්‍රේලියා වගේ රටකට යන්න හිතන් ඉන්නවා නම් ඔයාට අත්‍යවශ්‍ය සාධකයක් තමයි මේ ඉංග්‍රීසි භාෂාව ඉගෙන ගන්න එක. ඉංග්‍රීසි භාෂාව ඉගෙන ගන්න කිසිම වයස් සීමාවක් නැහැ. ඔයාට අවුරුදු 70ක් වුණත් 80ක් වුණත් ඔයා ඉංග්‍රීසි භාෂාව ඉගෙන ගන්නවා නම් ඒක ගොඩක් හොඳයි ඔයාගේ ප්‍රොෆෙෂනල් කරියකට. මේ වගේ වීඩියෝක් කරන්න මම පඬිතේ වගේ ඉදිරිපත් වුණාට මටත් බෑ හරියට ඉංග්‍රීසි. මම සමහර ඉංග්‍රීසි වචන තාම ඉගෙන ගන්නවා. මම හිතන්නේ මගේ ජීවිත කාලෙම මට 100%ක් ඉංග්‍රීසි භාෂාව සම්පූර්ණයෙන්ම ඉගෙන ගන්න පුළුවන් කියලා. මොකද මේක විශ්ව භාෂාවක්. එක එක රටවල් වලින් රටවල් වලට ඉංග්‍රීසි භාෂාව වෙනස් වෙනවා. උදාහරණයක් විදිහට ගත්තොත් බ්‍රිටිෂ් ඉංග්‍රීසි, ඇමරිකන් ඉංග්‍රීසි, ඕස්ට්‍රේලියන් ඉංග්‍රීසි, ඊට පස්සේ කැනේඩියන් ඉංග්‍රීසි තියෙනවා. ඊට පස්සේ නිව්සීලන්ත වල තව ඉංග්‍රීසි වර්ගයක් තියෙනවා. ඉංග්‍රීසි වර්ග ගොඩක් තියෙනවා. නමුත් අපි ඉගෙන ගන්න ඕනේ බේසික් මට්ටමින් පොඩ්ඩක් කතා කරන්න. ඕනම රටකට ගිහිල්ලා පැහැදිලිව ඒ කතා කරන කෙනාට තේරෙන ආකාරයෙන් කතා කරන තමයි අපි මේ ඉංග්‍රීසි භාෂාව ඉගෙන ගන්න ඕනේ. මේ වීඩියෝ එක හරහා මම ඔයගොල්ලොත් එක්ක කතා කරන්න යනවා ටිප් 5ක් ගැන කතා කරන්න යනවා. කොහොමද අපි සරලව ඉංග්‍රීසි ඉගෙන ගන්න ඕනේ කියලා. මම කතා කරන පළවෙනිම ටිප් එක තමයි first think shortly. අපි මුලින්ම කරන්න ඕනේ අපිට හුරු නැති භාෂාව අපි ඉස්සල්ලාම ඇඟට හුරු කරගන්න ඕන. ඒ නිසා අපි පුරුදු වෙන්න ඕනේ හැමතිස්සෙම අපි ඉංග්‍රීසියෙන් හිතන්න. ඒකට තමයි කියන්නේ first think shortly කියලා. ඒ නිසා අපි පුරුදු වෙන්න ඕන අපි ඉංග්‍රීසියෙන් හිතන්න. උදාහරණයක් විදිහට ගත්තොත් මගේ ටේබල් එකේ තියෙනවා ටී එකක් තියෙනවා. මම මේක දැන් බොන්න තමයි යන්නේ. මම මේක ඉංග්‍රීසියෙන් හිතන්න ඕන I am going to drink tea කියලා. ඒ වගේ අපි ඉංග්‍රීසියෙන් හිතන්න ඕන. ඔයා ඉංග්‍රීසියෙන් හිතද්දි ඒකට මැටර් කරගන්න එපා. ග්‍රැමර් මැටර් කරගන්න එපා. වාක්‍ය හදන විදිය මැටර් කරගන්න එපා. ප්‍රශ්නාර්ථ, කොමා ඒ දේවල් මැටර් කරගන්න එපා. ඔයාට පුළුවන් විදියට ඔයා හිතන්න. වචන වැරදුනට කමන්නේ. මොකද අපි කාටවත් කියන්නේ නැති නිසා ඔයාට වචන වැරදුනට කමන්නේ. අපි හැමතිස්සෙම කරන ක්‍රියාව හිතන්න. තව උදාහරණයක් විදියට කිව්වොත් මම දැන් මෙතනින් නැගිටලා එළියට යනවා නම් ඒක අපි ඉංග්‍රීසියෙන් හිතන්නේ කොහොමද? I am going outside. ඒ වගේ ග්‍රැමර් වැරදුනට කමන්නේ. සරලව ඉංග්‍රීසියෙන් හිතන්න. ඒක තමයි මගේ පළවෙනිම ටිප් එක. පොඩ්ඩක් ප්‍රැක්ටිස් කරන්න. කාලයයි. ප්‍රැක්ටිස් කරන්න තමයි වචන හුරු වෙන්නේ. ලොකු වාක්‍ය හදන්න යන්න එපා. වචන දෙකක්, ක්‍රියාවක් ඒ වගේ කරලා ඒ කියන්නේ එළියට යන්නේ මොකටද? කාව හම්බෙන්නද? ඒ වගේ සරලව ඔයා ප්‍රැක්ටිස් කරන්න. ඒක තමයි මට දෙන්න පුළුවන් පළවෙනිම ටිප් එක. මම කතා කරන දෙවෙනි කාරණේ තමයි talk loudly. talk loudly කියන්නේ අපි ඉංග්‍රීසියෙන් කතා කරද්දී අපි පොඩ්ඩක් හයියෙන් කතා කරන්න ඕන. එතකොට තමයි අපේ මේ කටවල් වල තියෙන muscles, දිවවල් එහෙම ඇදිලා එළියට එන්නේ. පුළුවන් නම් ඉංග්‍රීසි චිත්‍රපටි බලන්න. ඒගොල්ලෝ කතා කරන විදිහ, ඒගොල්ලෝ කතා කරන පැටර්න් එක, සබ්ටයිටල් තියෙනවා. සිංහල සබ්ටයිටල් කවදාකවත් දාන්න එපා. පුළුවන් නම් ඉංග්‍රීසි සබ්ටයිටල් තියෙනවා නම් ඒවා බලන්න. ඉංග්‍රීසි සබ්ටයිටල් දාන්න බලන්න. මොකද සිංහලෙන් සබ්ටයිටල් දැම්මා කියලා ඔයාට ඇති වැඩක් නැහැ. පුළුවන් නම් ඉංග්‍රීසි සබ්ටයිටල් එක බලන්න ෆිල්ම් එකක්. ඒගොල්ලෝ කතා කරන විදිය, ඒගොල්ලෝ කතා කරන පැටර්න් එක, ඒගොල්ලෝ කතා කරන ටෝන් එක පොඩ්ඩක් නෝට් කරන්න. ඒ කතා කරන භාෂාව අපි හයියෙන් කතා කළොත් තමයි අපේ දිවවල් ඇදිලා, අපේ දිවවල වල තියෙන මාංශ පේශි ඇදිලා ඉංග්‍රීසි කතා කරන්න පුළුවන් විදිය තමයි හැඩගැහෙන්නේ. පිස්සෝගේ තැන්ටකල කෑ ගහන්න එපා. කවුරුත් නැති වෙලාවට කාමරේ පොඩ්ඩක් try කරන්න. උදාහරණයක් විදිහට ගත්තොත් this is a dog, this is a phone. ඒ වගේ පොඩ්ඩක් සරල භාෂාවෙන් ඔයා ප්‍රැක්ටිස් කරන්න. එතකොට තමයි වචන හරියට පිට වෙන්නේ ඉංග්‍රීසි භාෂාවෙන්. මම කතා කරන තුන්වෙනි ටිප් එක තමයි talk with self. ඒ කියන්නේ තමන් එක්ක කතා කරන්න ඕන. අර මම අර පළවෙනි කාරණේ කිව්වා වගේ අපි ඉංග්‍රීසියෙන් හිතන්න ඕන. හිතුවට පස්සේ හයියෙන් කතා කරලා අපි උච්චාරණය කරන්න ඕන. ඒ කියන්නේ I'm going to
drink tea, I am going to cut vegetable. ඒ වගේ අපි නිතරම තමන් එක්ක කතා කරන්න ඕන. එතකොට අපිට නිතරම වචන හුරු වෙනවා. අර මම ඉස්සල්ලාම කිව්වා වගේ ඔයා උත්සාහ කරන්න එපා හරියට ග්‍රැමර් ඉගෙන ගන්න, වාක්‍ය හදන්න, ඡේද හදන්න. ඒ දේවල් ඔයාට අදාළ නැහැ තාම. ඔයා තාම ප්‍රාථමික මට්ටමේ ඉන්නේ. ඒ නිසා දන්න ඉංග්‍රීසියෙන් ඔයා තමුන් එක්ක කතා කරන්න. පුළුවන් නම් ඉංග්‍රීසි ෆිල්ම් වල වගේ සබ්ටයිටල් ඉංග්‍රීසියෙන් යද්දී සබ්ටයිටල් තියෙන දේවල් ඔයා පුළුවන් නම් උච්චාරණය කරන්න. එතකොට වචන හුරු වෙනවා, කතා කරන විදිය හුරු වෙනවා, කට ඇරෙනවා. අලුත් වචන ඉගෙන ගන්නවා. ඒ වගේ බෙනිෆිට් රාශියකුත් තියෙනවා. ඔයා ෆිල්ම් වල ඔය සබ්ටයිටල් ඔයා කියවුවොත් අපි කරන සෑම ප්‍රායෝගික ක්‍රියාවක් තුළම අපිට සරලව ඉංග්‍රීසි ඉගෙන ගන්න පුළුවන් අවස්ථාවක් තියෙනවා. අපිට වෙලා තියෙන්නේ ඌමනාව නැතිකම විතරයි. ඊට පස්සේ මම කතා කරන හතරවෙනි ටිප් එක තමයි ටෙස්ට් එක. ටෙස්ට් එක කියලා කියන්නේ උදාහරණයක් විදිහට ගත්තොත් myself ගැන කතා කරනොත් අපි ඉංග්‍රීසියෙන් myself Milan Udayanga Fernando, I am from Sri Lanka, I am a professional chef, I want to be a executive chef. ඒ වගේ සරල ඉංග්‍රීසියෙන් ඕගොල්ලන්ගේ තමන්ගේ ගැන ඕගොල්ලන්ට ඉංග්‍රීසියෙන් කියන්න පුළුවන්. ඊට පස්සේ සමහර වෙජිටබල් ගැන, තමන්ගේ පවුලේ විස්තර ගැන, ඒ වගේ සරලව තප්පර 30ක් විතර වගේ ඔයාට කන්වර්සේෂන් එකක් හදාගන්න පුළුවන් නම් ඒක ගොඩක් හොඳයි. myself ගැන කරන්න පුළුවන්, ඔයා වැඩ කරන තැන ගැන කියන්න පුළුවන්, ඔයාගේ පවුලේ විස්තර ගැන කියන්න පුළුවන්. ඒ වගේ පොඩි දේවල් වලින් ඔයා ප්‍රැක්ටිස් කරන්න මේ ඉංග්‍රීසි භාෂාව. මම කතා කරන පස්වෙනි සහ අවසාන ටිප් එක තමයි පුළුවන් නම් අනිත් අයට කියලා දෙන්න. ඔයා දන්නවනේ මේ දේ වැරදි කියලා ඒ දේවල් කියලා දෙන්න එපා. උදාහරණයක් විදිහට ගත්තොත් වචන කනවට eat, බොනවට drink, කපනවට cut, ගහට tree, බල්ලට dog, පූසට cat. ඒ වගේ සරලව ඔයා ප්‍රැක්ටිස් කරන්න. මම හිතන්නේ මේ දේවල් වලට කවුරුත් හිනා වෙයි කියලා. ඔයා ඩික්ෂනරි අරගෙන දවසට වචනයක් ඔයා පාඩම් කරන්න අකුරුත් එක්ක සතියට 7යි, මාසෙට 30යි, අවුරුද්දට 365යි. ඔයා අවුරුද්දක් ඒ විදිහට කරුවොත් ඔයාට අලුත් වචන 365ක් ඉගෙන ගන්න පුළුවන්. ඔයාට අත්‍යවශ්‍ය වෙන්නේ උනන්දුව සහ කැපවීම. ඒ ඉගෙනගත්ත දේවල් අනිත් පැත්තේ කියන්න. සමහර වෙලාවට ඒගොල්ලෝ hina වෙයි. නමුත් ඔයාට හොඳයි. දෙයක් කියලා දෙන්නොත් තමයි ඒ දේවල් ඔයාට මතක හිටින්නේ. ඒක ලෝකෙ පිළිගත්ත න්‍යායක්. හරි. ඒක තමයි මගේ ටිප් 5. පළවෙනි ටිප් එක තමයි think story. දෙවෙනි එක තමයි talk loudly. ඊට පස්සේ තුන්වෙනි ටිප් එක තමයි talk with self. ඊට පස්සේ හතරවෙනි එක තමයි test එක. පස්වෙනි ටිප් එක තමයි කාට හරි උගන්වන්න, teach them. මේ වීඩියෝ එක හරහා මම ඔයගොල්ලොත් එක්ක ඉතාමත්ම සරලව කතා කරුවා. ප්‍රායෝගිකව සරලව කොහොමද සරලව ඉංග්‍රීසි ඉගෙන ගන්න පුළුවන් සරල ක්‍රම කීපයක් ගැන කතා කරුවා. මේ වගේ වීඩියෝස් ඔයා හොඳයි කියලා හිතනවා නම් පල්ලෙහා තියෙන කමෙන්ට් සෙක්ෂන් එකේ කමෙන්ට් එකක් දාගෙන යන්න. මේ වගේ වීඩියෝස් තව කරනවා නම් හොඳයි කියලා. මේ වගේ අලුත් වීඩියෝ එකකින් හමු වෙනකම් මම ගිලෙන්නම්. මම චෙෆ් මිලාන්.